ගොඩක් කට්ටිය අහලා තිබ්බා XLF 11B එකේ ෆුල් වීඩියෝ එකක් දාන්න කියලා. වීඩියෝ එක දානකොටත් අයිටම්ස් ගොඩක් දැන් සෙල් වෙලාත් ඉවරයි. තව අයිටම්ස් පොඩ්ඩක් තමයි තියෙන්නේ මේක. මේක පැයට කිලෝමීටර් 40ක් වගේ ස්පීඩ් යනවා. මේකේ මෝටර් එක 390 strong magnetic carbon brush motor එකක් එන්නේ. RPM එක 19,000. මේක ඉන්ටග්‍රේටඩ් කන්ට්‍රෝල් එක වෝටර්ප්‍රූෆ් වෙන්නේ. ඒ වගේම මේකේ සයිස් එක සෙන්ටිමීටර් 38ක් දිගයි, සෙන්ටිමීටර් 27.5ක් පළලයි, සෙන්ටිමීටර් 16ක් උස තියෙනවා. ඒ වගේ මේකේ වෙයිට් එකත් කිලෝ 3ක් වගේ වෙයිට් එක තියෙනවා. මේකේ රිමෝට් කන්ට්‍රෝල් ඩිස්ටන්ස් එක 100 මීටර්ස් වගේ එනවා. 7.4 1500 මිලි ඇම්පියර් ලිතියම් බැටරි එකක් එන්නේ. මේකෙත් රිමෝට් එකකින් ස්පීඩ් එක කන්ට්‍රෝල් කරලා යවන්නත් පුළුවන්. ෆ්‍රන්ට් වීල් ඇලයින්මන්ට් එක කරන්නත් පුළුවන්. අපේ මහරගම ෂොප් එකේ තමයි මේකේ ස්ටොක් තියෙන්නේ. ඔයාලට ෂොප් එකට ඇවිල්ලා බලලම ගන්නත් පුළුවන්. නැත්නම් ඩෙලිවර් කරන්නත් පුළුවන්. මේකේ ප්‍රයිස් එක 25,000ක් වෙන්නේ. ඒ ප්‍රයිස් එකට සුපිරිම අයිටම් එකක් තමයි මේක. අඩුම ප්‍රයිස් එකේ ඉඳන් අපි ළඟ රිමෝට් ජීප්ස් කාස් තියෙනවා. රිමෝට් කාස් නම් රුපියල් 2000 ඉඳන් වගේ තියෙනවා. අපි ළඟ තියෙන හැම එකක්ම රීචාර්ජබල් අයිටම්ස් එන්නේ. රිමෝට් ජීප්ස් වගේ තියෙනවා 2500 ඉඳන් තියෙනවා. අපේ TikTok profile එකේ අනිත් වීඩියෝස් බලන්න ඒවෙත් දාලා තියෙනවා අයිටම්ස්. මේකේ ෆුල් වීඩියෝ එක අපේ YouTube channel එකේ දාලා තියෙනවා. ඒකේ තියෙන සම්පූර්ණ ඇතුළ පේන්න බැටරි එක කොහොමද කනෙක්ට් කරන්නේ ඒ ඔක්කොම සම්පූර්ණ විස්තරේම තියෙන වීඩියෝ එකක් තියෙනවා. මේ වගේ අලුත් අයිටම් ගැන දැනගන්න Kids World Toys අපිව ෆලෝ කරලා තියාගන්න.